හොඳයි සාදුකාරයක් දෙන්න. නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. යංපි බුද්ධං සරණං ගච්ඡාමි. ඉතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි ධම්මං සරණං ගච්ඡාමි. Utiyampi dhammang saranang gacchami. යංපි සංඝං සරණං ගච්ඡාමි. Utiyampi sanghang saranang gacchami. අතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. Atiyampi buddhang saranang gacchami. අතියංපි ධම්මං සරණං ගච්ඡාමි. Atiyampi dhammang saranang gacchami. අතියංපි සංඝං සරණං ගච්ඡාමි. Atiyampi sanghang saranang gacchami. වානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Panatipata veramani sikkhapadang samadhiyami. නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Adinnādāna veramani sikkhapadang samadhiyami. ආමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Āmesu miccācārā veramani sikkhapadang samadhiyami. ආවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Musāvādā veramani sikkhapadang samadhiyami. රාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Surameya maccapamādatthāna veramani sikkhapadang samadhiyami. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्खदं धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. දින්නාහම් භික්ඛවේන සුප්පතිකාරං වදාමි මාතුච්ච පිතුච්චති. ලෙච්චුවත් බෞද්ධ විහාරස්ථානයේ ගෞරවනීය විහාරාධිපති අපේ අති ගෞරවනීය දෙදියවල විමලාභිදාන ලොකු හාමුදුරන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම ලෙච්චුවත් බෞද්ධ විහාරයේ විහාරාධිකාරී අපේ ගෞරවනීය සූරිය කුසල පණ්ඩිත හාමුදුරුවන් වහන්සේගෙන් අවසරයි. කාරුණික පින්වතුනි, අද දවසේදී ඔබ සියලු දෙනාම එකට ඒක රාශී වෙලා විශේෂයෙන්ම රවි පෙරේරා මහත්මයාත් මිතිලා පෙරේරා මහත්මියත් ඒ වගේම ලංකාවේ සිටින හරේන්ද්‍ර පෙරේරා මහත්මයා රොෂාන් පෙරේරා මහත්මයා කියන දරුවෝ ටික එකතු වෙලා ඒ වගේම මුණුබුරු මිනිබිරියන් විශේෂයෙන්ම ඔනිජ ඒ වගේම යෙනුති රමෙන්ති යෙනුති කියන දරුවන් එකතු කරගෙන ඒ වගේම ඔබ පවුලට හිතවත් ඇත්තෝ එකතු කරගෙන මේ පින්කමට සම්බන්ධ වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම
අද දවසේදී මේ පින්කම සිද්ධ කරන්නට අරමුණු කරගෙන තිබෙන්නේ අවුරුද්දකට පෙර ආතුව මිය පරලොව ගිය රවි පෙරේරා මහත්මයා, හරේන්ද්‍ර පෙරේරා මහත්මයා, රොෂාන් පෙරේරා මහත්මයා කියන දරුවන්ගේ ආදරණීය මෑණියන් සුජාතා පෙරේරා මාතාව සිහිපත් කරලා, ඒ වගේම මාස 11කට පෙර ආතුව මිය පරලොව ගිය පර්සි පෙරේරා පියතුමාණන් සිහිපත් කරලා ඒ අයට පුණ්‍යානුමෝදනා කිරීම අරමුණු කරගෙන තමයි මේ පින්කම සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම අපි මේ ගත කරන මොහොතත් එක්ක Zoom තාක්ෂණය ඔස්සේ තමයි මේ ධර්ම දේශනාව පවත්වන්නේ. ඒ වගේම විශේෂයෙන්ම මේ විහාරස්ථානයේ දායක පින්වතුනුත් කීප පළක් මේ පින්කම සඳහා සම්බන්ධ වෙලා තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම නිවසක හරි විහාරස්ථානයක හරි ඉදිරිපිට ඉඳගෙන මූණ බලාගෙන ඒ අනුශාසනාවන් පින්කම් සිද්ධ කරනවා වෙනුවට අද අපිට සිද්ධ වෙලා තිබෙනවා දුරස්තව ඉඳගෙන ඒ කටයුතු කරන්න. ඉතින් ඒ දුරස්තව හිටියත් සමහර වෙලාවට දුරස්ත එකෙත් හඬ විතරයි බොහෝ වෙලාවට ඇහෙන්නේ. ඒ රූපය පේන්නෙත් නැතුව සමහර වෙලාවට අපිට ඒ කටයුතු වලට සම්බන්ධ වෙන්නේ. ඉතින් කොහොම හෝ වේවා මේ ඇත්තෝ ශ්‍රද්ධා සිතින් යුක්තව මේ පින්කමට මේ වෙලාවේ සම්බන්ධ වෙනවා කියලා අපි විශ්වාස කරනවා. පින්වතුනි, සුජාතා පෙරේරා මාතාවගේ ගුණය සිහිපත් කරලා ඇයට පුණ්‍යානුමෝදනා කරන පින්කමේදී ඒ රවි පෙරේරා මහත්මයා සහ මිතිලා පෙරේරා මහත්මිය මේ එංගලන්තේ ජීවත් වෙන්නේ. ඉතින් මේ විහාරස්ථානයට බොහොම හිතවත් ලෙන්ගතු දායක පින්වතුන්. ඉතින් ඊයේ පෙරේදත් ඇවිල්ලා ගියා. ඒ රවි පෙරේරා මහත්මයා, මිතිලා පෙරේරා මහත්මියගේ නිවසේ පින්කමකටත් මට මීට පෙර සම්බන්ධ වෙන්න අවස්ථාව ලැබුණා කියලා මතකයක් තියෙනවා. ඉතින් ඒ විදියට ඒ ඇත්තෝ එදා විහාරස්ථානට ආපු වෙලාවෙත් ඒ කාරණාව මතක් කළා. ඉතින් ඔබ සියලු දෙනාම ගෞරවනීය ලොකු හාමුදුරන් වහන්සේට බොහෝම ලෙන්ගතු දායක පින්වතුන් විදියට කටයුතු කරනවා. කුසල හාමුදුරන් වහන්සේටත් බොහොම ලෙන්ගසු සිතින් යුක්තව ඒ දායකත්වයන් බොහොම මිත්‍රශීලී විලාසයකින් දරාගෙන කටයුතු කරනවා. ලංකාවේ ඉන්නේ හරේන්ද්‍ර පෙරේරා මහත්මයා, රොෂාන් පෙරේරා මහත්මිය, මම හිතන්නේ ඒ ඇත්තන්ට මහ රෑ දැන් සම්බන්ධ වෙනවත් ඇති, සමහර වෙලාවට සම්බන්ධ වෙන්න අවස්ථාවක් ලැබෙන්නත් ඇති. ඉතින් කොහොම හෝ වේවා ඔබ සියලු දෙනාම මේ යුතුයකම සිද්ධ කරන්නේ මා මුලින් කිව්ව විදියට ආදරණීය මෑණියන්ගේ ගුණ සිහිපත් කරගෙන. පින්වතුනි, අපේ ජීවිතවල අපිට එකිනෙකා විටින් විට මුණ ගැහෙනවා. ඒ වගේම අතහැරෙනවා, මග හැරෙනවා. මේ හමුවීම සහ වෙන්වීම කියන දේවල් අපේ ජීවිත තුළ ඉබේ සිද්ධ වෙන දේවල් වෙන්නත් පුළුවන්. අහඹු විදියට සිද්ධ වෙන දේවල් වෙන්න පුළුවන්. ඒ වගේම බලාපොරොත්තු සහගත විදියට යම්කිසි සකස් කිරීමකින්, එහෙම නැත්නම් අපි කියන්නේ සැලසුම් සහගතව හමු වෙනවා වෙන්නත් පුළුවන්. විවිධ විදියට අපේ සම්බන්ධතා ගොඩනගෙනවා. ඒ සම්බන්ධතා මත අපේ හිත ඇතුලේ ඇති වෙනවා ප්‍රියශීලී හැඟීම් එකිනෙකා කෙරෙහි. ප්‍රිය බවක් ඇති වෙනවා. දරුවන්ට අම්මා ප්‍රියයි, අම්මට දරුවෝ ප්‍රියයි. ස්වාමි පුරුෂයාට බිරිඳ ප්‍රියයි, බිරිඳට ස්වාමි පුරුෂයා ප්‍රියයි. සහෝදර සහෝදරියන්ට ඒ අය ප්‍රියයි. යාළුවන්ට යාළුවන්ව ප්‍රියයි. ඒ වගේම අපිට ජීවිතයේ සමහර වෙලාවට සිද්ධ වෙනවා අප්‍රියයන් සමගත් එකතු වෙන්න. අපි අකමැති පුජ්‍යලයොත් එක්කත් අපිට සම්බන්ධතා පවත්වන්න සිද්ධ වෙනවා. ඒක අපේ අකමැත්තෙන් සමහර වෙලාවට රාජකාරිමය තත්වයන් කරන කොටගෙන
එහෙම නැත්නම් වෙන යම් කිසි හේතුවක් නිසා අපිට අප්‍රිය පුජ්‍යලයන් අපි ඒකට කියනවා අප්පියේහි සංපයෝගෝ. ඒක දුකක් බවට පත් වෙන එක ඒ සම්බන්ධ වෙන්න ලැබීමම දුකක්. ප්‍රිය පුජ්‍යලයන් සම්බන්ධ වීම දුකක් නෙමෙයි ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකක්. පියේහි විප්පයෝගෝ දුක්ඛෝ. ප්‍රිය නම් අපිට මේ සම්බන්ධතාවය කොයි ආකාරයකින් හරි ගොඩ නැගුණාට පස්සේ ඒ සම්බන්ධතාවය අපට ප්‍රිය නම් ඒ ප්‍රිය සම්බන්ධතාවයට අපි හරි කැමතියි. ඒක තියාගන්න කැමතියි. කාලයක් රඳා පවත්ව ගන්න කැමතියි. අපි ඒ වෙනුවෙන් විවිධ වූ කාර්යයන් සිද්ධ කරනවා. ඒ කාර්යයන් සිද්ධ කරද්දී අපි ඒවට කියනවා එකිනෙකාගේ සහසම්බන්ධතාවය ආරක්ෂා කර ගැනීම සඳහා සිදු කරනු ලබන ක්‍රියාකාරකම්. එතකොට දැන් බලන්නකෝ අපි සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාව ඇතුලේ මිත්‍ර සම්බන්ධතා කියමුකෝ. ඉතින් මිත්‍රයා අපිට දුකේදී සැපේදී ඉන්න කල්යාණ මිත්‍රයෙක් නම් එයාට මොනවා හරි ව්‍යසනයක් කරදරයක් වෙනකොට මොනවා හරි අවශ්‍යතාවයක් වෙනකොට අපි එකට එක්කහුව වෙනවා. දැන් මේකටත් මේ මිත්‍රශීලී හැඟීමෙන් මේ පින්කමටත් එකතු වෙන ඇත්තෝ ඉන්නවා. එතකොට මේ මිත්‍රත්වයේ කරන කොටගෙන. එතකොට මේ මිත්‍රත්වයේ ආරක්ෂා වෙන්නේ යුතුයකම් කරන කොටගෙන. ඒ යුතුයකම් බිඳ වැටුණායින් පස්සේ සමහරක් වෙලාවට සම්බන්ධතාවයන් වලට හානි වෙනවා. ඒ සම්බන්ධතාවයන් බිඳ වැටෙනවා. ඒවා paludu වෙලා යන්න පුළුවන්. එතකොට ඕනම සම්බන්ධතාවයක් මිනිස්සු අතර ගොඩ නැගෙනවා. ප්‍රිය සහ සම්බන්ධතාවයන් ඒ ප්‍රියතාවය විවිධ හේතු නිසා ඇති වෙනවා. ඒ වගේ මේ සම්බන්ධතාවයන් විවිධ හේතු නිසා බිඳ වැටෙනවා. සමහර සම්බන්ධතා බිඳ වැටුණාට පස්සේ අපි අඬනවා, දුකටපත් වෙනවා, වේදනාවටපත් වෙනවා. සමහර සම්බන්ධතා බිඳ වැටුණාට පස්සේ අපි සමහර වෙලාවට වෛර කරනවා. ඒක පෘථග්ජන ගතිය වුණාට ධර්මානුකූලව බැරුවට පස්සේ අපි කරන වැරද්දක් නැත්නම් ඒක විකාර දෙයක් විදියට හිතන්න පුළුවන්. එතකොට පින්වතුනි ඒ වෙනස් වීම වෙන්වීම කියන කාරණාවන් ජීවිතය තුළ විවිධ විදියට අපට සිද්ධ කරන්න පුළුවන්. අපි කෙනෙක් එක්ක සහසම්බන්ධතාවයක් පවත්වාගෙන ගිහිල්ලා එයින් වෙන්වීම සිද්ධ කරනු ලබන ආකාරය පුජ්‍යලයාගේ බුද්ධි මට්ටම මත තමයි තීරණය වෙන්නේ ඒක කොයි වගේ එකක්ද කියලා. එතකොට පින්වතුනි දැන් මෙතන තියෙන්නේ දරුවන් සහ මව අතර සම්බන්ධතාවයක්. දරුවන් සහ පියා අතර සම්බන්ධතාවයක්. ඒ සම්බන්ධතාවයේ ප්‍රිය වූ එකක්ද අප්‍රිය වූ එකක්ද කියන එක තීරණය කරන්න වෙන්නේ දරුවන්ට සහ අම්මා තාත්තට. මම හිතනවා දැන් මේ අවුරුද්දක් ගත වෙන තැන මේ යුතුයකම සිද්ධ කරන්න දරුවෙකුගේ හිත පෙළඹෙන්නේ නැහැ අප්‍රිය සම්බන්ධතාවයක් තිබුණා නම්. එහෙනම් ප්‍රිය වූ සම්බන්ධතාවයක් තමයි මේ ඇත්තන් තුල තිබිලා තියෙන්නේ. අප්‍රිය සම්බන්ධතා තිබිච්ච දරුවෝ සහ දෙමව්පියෝ අපිට ඕන තරම් මුණ ගැහිලා තියෙනවා. ඕන තරම් දකින්න හම්බ වෙනවා. ඒවා පිළිබඳ සිද්ධි අපිට හම්බ වෙනවා. එතකොට අම්මා කියන කෙනා ජීවිතේ මුණ ගැහුණා. ඒක අහඹු සම්බන්ධතාවයක් නෙවෙයි. ඒක අපිට යම්කිසි මුලින් ගොඩනගාගත්ත නීත්‍යානුකූල අඹුසැමි සම්බන්ධතාවයක ප්‍රතිඵලයක් විදියට දරුවා මවගෙන් පියාගෙන් ලබන ආදරණීය සම්බන්ධතාවයත් එක්ක ඒ සබඳතාවය ඊ타ත්ම දීර්ඝ කාලයක් පවතින්න පුළුවන් මිත්‍රශීලී හැඟීමෙන් හෝ වේවා අමිත්‍රශීලී හැඟීමෙන්. එතකොට අපි නිදසුනක් විදියට දෙමව්පියන් විසින් දරුවන්ට කරන්න ඕන යුතුයකම් ඔවුන්ගේ අතින් අතහැරුණොත් කොච්චර ප්‍රිය සම්බන්ධතාවයක් වුණත් සමහර වෙලාවට ඒවා බිඳ වැටෙනවා. ලෙන්ගතු සම්බන්ධතාවයක් වුණත් ඒවා අර දරාගන්නේ රඳා පවතින එකිනෙකාට කරන යුතුයකම් මත. ඒ යුතුයකම් නැති වෙච්ච දවසට සමහර වෙලාවට ඒ සම්බන්ධතාවය බිඳ වැටෙනවා. අන්න ඒක තමයි පින්නතුනි මේ සම්බන්ධතාවන් වලට අපි යුතුයකම් අත්‍යවශ්‍ය සාධකයක් කරලා කතා කරන්නේ. දෙමව්පියන්ගෙන් යුතුයකම් ටික ඔය ඇත්තන්ට දරුවන්ට නොකරුණා නම් ඒ දෙමව්පියන්ම මේ අවුරුද්දක් ගත වෙන තැන සිහි කරන්න හිතෙන්නේ නැහැ. අනේ මොනවද ඒගොල්ලන්ගෙන් අපිට වෙච්ච දේවල්. ඒගොල්ලෝ මොනවද අපිට කරේ?
අපි නිකන් මේ ලෝකෙට බිහි කරා විතරයි. අපිට මේ ලෝකේ දෙයක් ලැබුණේ නැහැ. එහෙම කියලා Tamanට හිතෙන්න පුළුවන්. හැබැයි පින්වතුනි මෙන්න මේක සාධාරණ කාරණාවක්ද කියන එක කොච්චර දුරට සාධාරණද යුක්තිගරුකද කියන කාරණාව බුදුදහම ඇසුලෙන් ටිකක් පැහැදිලි කරලා දෙන්න මම අද දවසේදී බලාපොරොත්තු වෙනවා. මේ යුතුයකම් දෙපැත්තේ කොයි විදියටද සිද්ධ වෙන්න ඕන සිද්ධ වෙලා තියෙන්නේ කොයි විදියටද අපිට නොතේරෙන යුතුයකම් මොනවද තේරෙන යුතුයකම් මොනවද? පින්නතුනි එක පුතෙක් මා ළඟට ඇවිල්ලා එයාගේ අම්මා මියගිය පුවත කියලා හරියට ඇඬුවා දුක් වුණා. මං කිව්වා ඉතින් ජීවිතේ ඔහොම තමයි මොනව කරන්නද හිත හදාගන්න. නෑ එයා ඉතින් ඊට පස්සේ අඬලා කියනවා හිත සැහැල්ලු කරගෙන නෑ හාමුදුරුවනේ මේ මට දුක මට මහා පුදුම දුකක් තියෙනවා. මට හරි ලොකු පාඩුවක් තියෙනවා මගේ අම්මා නැති වෙච්ච එක. හාමුදුරුව විශ්වාස කරන්න මම ගෙදෙට්ට සර්වන් කෙනෙක් කවදාකවත් ගත්තේ නැහැ. අම්මා තමයි ඔක්කොම කළේ. මට මහා පුදුම පාඩුවක් වුණා. දැන් මම කල්පනා කරා මේ පුතාට අම්මා පිළිබඳව දැනෙලා තියෙන දුක අඬන්නේ වියෝගයටපත් වෙලා තියෙන්නේ සර්වන් කෙනෙකුගේ වැඩ අම්මගේ අතින් ගෙදර වෙලා තියෙනවා. ඒ ටික දැන් නැතිවීම කරන කොටගෙන එයාට තියෙන ලොකු අම්මාගේ යුතුයකම එනනම් අම්මාගෙන් Tamanට වෙච්ච සේවාව අහිමි වීමේ කම්පනය. අපි හැම කෙනෙකුටම තියෙන එකිනෙකාට එකිනෙකා අහිමි වීමෙන් දැනෙන දුකට වඩා එකිනෙකාගේ සේවය අහිමි වීමෙන් දැනෙන දුක. ඒක අපි සාමාන්‍යයෙන් අපේ හදවත් තුල අපි අවිඥානික තැනක හරි ඒක තැම්පත් වෙලා තියෙන බොහෝ පුජ්‍යලයන් තුල. ඒක වරදකුත් නැහැ. නමුත් අපි ඒක නිවැරදි කරගත යුතුයි හානියක් නොවන විදියට වරදක් තියෙනවා නම්. එතකොට පින්නතුනි අර පුතාට ඒ මෑණියන් පිළිබඳව ඇතිවෙච්ච හැඟීම ඒ වගේ වූ දෙයක්. නමුත් පින්නතුනි තව අපට ඕන තරම් දකින්න හම්බ වෙනවා අහන්න හම්බ වෙනවා. ඒ අම්මලා තාත්තලා අමතක කර දැම්මේ ඇයි කියලා හොයනකොට අපිට කියන්නේ අනේ වැඩක් නැහැ. මේ සියලු දේවල් මම හදාගත්ත දේවල් මම අත්පත් කරගත්ත දේවල් මගේ හයියෙන් කරගත්ත දේවල් මගේ අම්මා තාත්තා කියලා මට මුකුත් දීලා නැහැ. ඒ නිසා මට අමුතුවෙන් අර මරුණයින් පස්සේ පින් අනුමෝදන් කරන්න ඕන කියන යුතුයකම මම කරනවා. ඒ හැර මට අමුතු දෙයක් නැහැ කියලා අපිට කනට ඇහිච්ච තැන් තියෙනවා මේ සමාජය තුල. එතකොට යාට දැනෙලා තියෙන්නේ ඇත්තටම මුකුත් ලැබිලා නැහැ කියන එක. එතකොට අපේක්ෂා කරන්නේ මොනවද? මෙන්න මේ අපේක්ෂා කරන දේ මොකක්ද කියන එක තමයි වැදගත්ම දේ. අම්මා තාත්තගෙන් අපි අපේක්ෂා කරන දේවල් ටිකක් තියෙනවා. ඒ අපේක්ෂා කරන දේවල් දරුවන්ට නොලැබෙනකොට ඒ දරුවෝ අම්මා තාත්තා යුතුයකම් නොදන්නා වූ දෙන්නෙක් විදියට පැත්තකට කරන්න ඉඩ තියෙනවා. හැබැයි පින්නතුනි බුදුහාමුදුරුවෝ ඔය මිනුම් දණ්ඩ එච්චර මේ පිළිගත් ශාස්ත්‍රූන් වහන්සේ නමක් නෙවෙයි. උන්වහන්සේ ඊට වඩා සියුම් තැන් වලින් අම්මාගේ සහ තාත්තගේ යුතුයකම් ඔවුන් ඉෂ්ට සිද්ධ කරනවාද කියලා මැනගන්න අපිට අවස්ථාව දීලා තියෙනවා. බුදුහාමුදුරුවෝ එක් අවස්ථාවකදී අම්මවයි තාත්තවයි සමාන කරනවා බ්‍රහ්මාති මාතා පිතරු. අම්මයි තාත්තයි දෙන්න මහා බ්‍රහ්මයාට සමානයි. මහා බ්‍රහ්මයාගේ විශේෂ ගුණ හතරක් තියෙනවා. ඒ තමයි මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා. මෛත්‍රිය, කරුණාව, ඊර්ෂ්‍යාවෙන් තොරවීම, මුදිතාව, උපේක්ෂාව. මධ්‍යස්ථ සිතින් උහුලන ගුණය.
මේක තියෙනවා මහා බ්‍රහ්මයා තුල. ඒ නිසා මහා බ්‍රහ්මයාගේ ඒ ගුණ අම්මා තාත්තා තුල තියෙන නිසා අම්මා තාත්තා එයාට සමාන කරනවා. දැන් එතකොට අපේ අම්මාට මොනවද තියෙන්නේ? අපේ තාත්තට මොනවද තියෙන්නේ? මොකුත් නැහැ. ආර්ථිකමය වශයෙන් අපට පවරා දෙන්න ඉඩම් නැහැ. සල්ලිය භාගේ නැහැ. බැංකු පොත්වල සල්ලි නැහැ. එහෙනම් ඒ අම්මා තාත්තා සමහර වෙලාවට දරුවන්ට එපා වෙන්න ඉඩ තියෙනවා. හැබැයි අම්මා තාත්තා තුල තිබෙන ලොකුම සම්පත් හතර තමයි අරව නෙමෙයි බැංකු පොත්වල සල්ලිත් නෙමෙයි, ඉඩ කඩනුත් නෙමෙයි, රක්ෂණ වරත් නෙමෙයි, යාන වාහනත් නෙමෙයි, මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා. ඔන්න ඔය හතර යම්කිසි දරුවෙකුට ලැබිලා තියෙනවා නම්, ලබාගෙන තියෙනවා නම්, අන්න ඒ දරුවෝ අම්මට තාත්තට ගොඩක් ණයයි. දැන් එතකොට පින්වතුනි, රවි පෙරේරා මහත්මයා, හරේන්ද්‍ර පෙරේරා මහත්මයා, රොෂාන් පෙරේරා මහත්මයා මේ කාරණා හතරෙන් අම්මගෙන් තාත්තගෙන් සැලකුම් ලබාපු අයද කියලා අපි ටිකක් කල්පනා කළොත් ඔබට ඒක බොහෝ විට දැනෙන්න පුළුවන්. ඒකට සියුම් මිනුම් දඩු ටිකක් තියෙනවා. අපට දැනෙන්න ඕන. ඒ ආදරය, කරුණාව, නැත්නම් මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ওই ಗುಣ හතරේ එකට එක්කහුව වෙච්ච කැටි වෙච්ච ගුණයට තමයි අම්මගේ ආදරය කියලා කියන්නේ. තාත්තගේ ආදරය කියලා කියන්නේ. එතකොට ඒක නොලැබුණා නම් අපිට මෙතන ඉන්න පුළුවන්ද කියලා ටිකක් අපි හිතුවයින් පස්සේ අපට දැනෙනවා ඒක අපිට ලැබිලා තියෙනවා කියලා. දැන් පුංචි කාලේ අපිට ගොඩාක් දේවල් මතක නැහැනේ නේද? අම්මා කුස තුල දරාගෙන හිටපු හැටිත් අපිට මතක නැහැ. ලේ ටික කිරි කරලා පොවපු හැටිත් මතක නැහැ. හුරතල් කරපු හැටිත් මතක නැහැ. ටිකක් අපි ලොකු වෙනකොට තමයි අපිට මතක. ඒකට සමහර වෙලාවට දඟ කරන අවස්ථාවන් වලදී දීපු දඬුවම් මතක් වෙන්න පුළුවන්. අර ලෙන්ගතු සහ සම්බන්ධතාවයට අදාළ කාරණාවන් අපිට ගොඩක් මතක් වෙන්න පුළුවන්. සෑහෙන ප්‍රමාණයක් අමතක වෙලා තියෙන්නත් පුළුවන් පුංචිම කාලේ. පින්නතුනි, අම්මා කෙනෙක් මේ ලෝකෙට දරුවෙක් බිහි කරන්නට වෙරදරනකොට ඇයගේ කුස ඇතුලේ දරුවෙක් හැදෙනකොට ඒ දරුවාගේ පෞරුෂය වර්ධනය වෙන්න පටන් ගන්නෙ මව් කුස ඇතුලේ ඉඳලාමයි. මව් කුසේ ඉඳලාමයි දරුවගේ පෞරුෂය වර්ධනය වෙන්න පටන් ගන්නෙ. දැන් අපි හිතනවා අපි මේ ලෝකෙට ආවට පස්සේ තමයි අපේ මේ හැකියාවන් සියල්ලක්මත් අපි හදාගෙන තියෙන්නේ. ඒ දෙන්නා අර කියන මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණ හතරෙන් අපිට සංග්‍රහ කරේ නැත්නම් අපේ ගොඩක් අඩුපාඩු තියෙනවා පින්නතුනි. අපි දන්නේ නැහැ ඒව මොනවද කියලා. දැන් අපි නිදසුණක් විදියට අම්මා කෙනෙක් දරුවෙක්ව බිහි කරාට පස්සේ සමහර අම්මලාට ටික දවසක් යනකොට හැදෙන මනෝව්‍යාධියක් තියෙනවා. ඒ තමයි දරුවාට කිරි දීමේ ඉඳලා දරුවා ඇහැරගෙන සම්පූර්ණ මුළු රාත්‍රී කාල සීමාව පුරාම වද දෙමින් එහෙම ඉන්නකොට ටික දවසක් යනකොට ඒ දරුවව මනසින් ක්‍රමානුකූලව ප්‍රතික්ෂේප වෙලා ඒක අවසානයේදී මනස ඇතුලෙන් දැඩි ප්‍රතික්ෂේප වීමකට ලක් කරලා දරුවව දැඩි විදියට තමාට එපා වෙලා යනවා. එතකොට ඒ වගේ තැන්වලදී ඒක දරා ගන්න බැරි වෙනකොට ඒක මානසික ව්‍යාධියක් දක්වා වර්ධනය වෙනවා. ඔබ දැකලා ඇති සමහර වෙලාවට ඔය YouTube එකේ සමහර අම්මලාගේ වීඩියෝ දාලා තියෙනවා. දරුවෝ බිම දාලා පාගනවා. ගහනවා පොඩි පුංචිම මේ කිරිබොන දරුවා නොදරුවාව අල්ලලා පොළවේ ගහනවා. ඒ ඇවිල්ලා සැබවින්ම
මාතෘත්වයේ පිළිබඳව තිබෙන ප්‍රශ්නයකට වඩා තියෙන්නේ ඔවුන්ගේ මනෝව්‍යාධියට ගොදුරු වෙච්ච උදවිය. ඒ මනෝව්‍යාධියෙන් ඉන්න අවස්ථාවේ තමයි ඔවුන්ට ඒ දරුවන්ව සම්පූර්ණයෙන්ම විකෘති විදියට පේන්න පටන් ගන්න. එතකොට මේවා ක්‍රමානුකූලව පුරුදු කරපු මවකගේ අතින් ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ. ඒ ඉවසීම උපරිම වශයෙන් දරාගෙන තමන්ගේ දරුව වෙනුවෙන් අන්න මෙත්තා සහගත සිත තියෙන කෙනෙක් ඒ මනෝව්‍යාධියට එන්නට පෙර ආතුව මේක සම්පූර්ණයෙන්ම සමනයටපත් කරගනු ලබනවා. කුස ඇතුලේ ඉඳද්දි දරුවෙක්ව නැති කරන්න හිතන අම්මා කෙනෙක් ගැන හිතන්නකෝ. එයා ඒ වෙනුවෙන් ඇයි පෙළඹෙන්නේ? පෙළඹෙන්න බොහෝ වෙලාවන් වලදී ආත්මගරුත්වය පිළිබඳ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ආර්ථික ගැටලු ඇති වෙන්න පුළුවන්. ඔය විවිධ හේතු නිසා තමන්ගේ ජීවිතය තුළ ඒ දරුවා හදාගන්නට අපහසු නිසා නැති කරලා දාන්න එයාගේ පැත්තෙන් එයාට සාධාරණයි කියලා හිතෙන කාරණා තියෙන්න පුළුවන්. හැබැයි අර මාතෘත්වය තුළ තිබෙන මෙත්තා කියන ගුණය, මෛත්‍රී සහගත කියන ගුණය ඊ타ත්ම ඉහළට ආපු මවකට එයා අවිවාහකව දරුවෙක් බිහි කරත් සමහර වෙලාවට ඒ කාර්ය කරන්න බෑ. ඒ දරුවා බිහි කරන්න හිතෙනවා. ඇයි? මෛත්‍රී සහගත සිත හරි ප්‍රබලයි එයාගේ. එතකොට එයාට නිතර මේ කලලයේ කුස ඇතුලේ වැඩෙන මොහොතේ ඉඳලම දැනෙන්නේ ඒ දරුවාගේ ජීවි රූපය එයාට මනසින් පේන්න පටන් ගන්නවා. එතකොට එයාට ඒක හානි කරන්න තමන්ගේ හිත ඇතුලේ මොනතරම් සාධාරණ හේතු ආවත් මෛත්‍රිය විසින් ඒකට ඉඩ දෙන්නේ නැහැ. අර කරුණාව, මුදිතාව, උපේක්ෂාව සියල්ලෙන් එකට එක්කහු වෙලා ආපු ආදරය විසින් ඒක කරන්න ඉඩ දෙන්නේ නැහැ. අන්න එතන තියෙනවා අර මෛත්‍රී සහගත බව, නැත්නම් මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණ හතර කැටි වෙච්ච මහා ආදරය. ඒ නිසා කුස ඇතුලේදී දරුවෙක් විනාශ කරන්න මවකට විවාහ වුණත් සමහර වෙලාවට දැන් ලෝකයේ තියෙන ස්කෑන් කරලා ඒ දරුවාට යම්කිසි විදියකින් එයාගේ රූපේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කුස ඇතුලේදීම දරුවා බිහි වෙන්නට නොදී විනාශ කරන්න පෙළඹෙන්න පුළුවන්. ඒක සමහර වෙලාවට එහෙම පිළිසරණ පතාගෙන ගියපු කතන්දර අපිට ඕන තරම් අහන්න ලැබෙනවා. ඒ සිදුවීම් ප්‍රවෘත්ති විදියට අපිට දකින්න ලැබෙනවා. එතකොට ඒ අනාගතයේ විකෘතිතාවයන් වලින් පෙළෙන දරුවෙක්, අඩුපාඩු සහිත දරුවෙක් බිහි කරන්න තියෙන අකමැත්ත නිසා එහෙම කරා කියලා එයාට සාධාරණ විදියට, එයාගේ පැත්තෙන් සාධාරණ විදියට හිතන්න පුළුවන්. හැබැයි ඒකවත් කරන්න බෑ මෛත්‍රී සහගත සිත ඉහළට ආපු කෙනෙකුට. මෙත්තා කියන ගුණය ඉහළට ආපු කෙනෙකුට ඒ දේ අර කියන උණහපුළුවාගේ පැටියා ඌට රජ පැටියෙක්. මහා අනර්ග වස්තුවක් කියලා. ඒ වගේ මොන අඩුපාඩුවක් සහිත වුණත් ඒ දරුවාට අර මෛත්‍රී සහගත සිත ප්‍රබල අම්මට කිසිම අනතුරක් කරන්න හිතෙන්නේ නැහැ. ඔබ විශ්වාස කරනවද පින්නතුනි අපි මගේ ලංකාවේ අපි ඉන්න ප්‍රදේශයේ අවුරුදු 42ක් විතර වෙන දුවක් රෝද පුටුවේ ඉන්නවා. මුළු ජීවිත කාලෙම රෝද පුටුවේ ඉන්නේ. ඉපදිච්ච දවසේ ඉඳලා අවුරුදු 75ක් 76ක් වෙන අම්මා ඒ දරුවව බලා ගන්න. ඒ දරුවා සමහරක් වෙලාවට මනස වර්ධනය නොවෙච්ච කෙනෙක් විදියට තමයි එයා හැදෙන්නේ. එයාට හරියට කේන්ති යනවා, අම්මට ගහනවා, බෙදලා කවන බත් එකෙන් ගහනවා. ඒ සියල්ල ඉවසගෙන අර අම්මා අර දරුවව පෝෂණය කරනවා. ඒ අම්මගේ ස්වාමි පුරුෂයා මිය ගිය වෙලාවේ මම මලගෙදෙට්ට ගියා. මලගෙදර කටයුතු කරන්නට පෙර ආතුව මං ගෙදෙට්ට ගියා චාරිත්‍රයක් විදියට. ගියාට පස්සේ මේ අම්මා මගේ ළඟ වාඩි වෙලා මහා අයියෙන් අඬනවා. එපාර මං කිව්වා අම්මේ අඬන්නට එපා. ස්වාමි පුරුෂයා කවදා හරි මිය යනවා. ඔහු වයස සම්පූර්ණ කරලා නැත්නම් අඩු ආයුෂකින් මැරිච්ච කෙනෙක් නෙවෙයි නිසා හිත හදා ගන්න. එපාර කියනවා නෑ හාමුදුරනේ මං අඬන්නේ ඒකට නෙවෙයි. මාත් මැරුණාට පස්සේ මගේ දුවට යන කල දසාව ගැන හිතලයි මං අඬන්නේ. බලන්න අන්න ඒ ධාරක සෙනෙහස මෛත්‍රී සාගත සිත මොනතරම් ප්‍රබල වූ එකක්ද. අන්න ඒ මෛත්‍රී සහගත සිත
ඒ අම්මට තියෙන මහා ධනය ඒකෙන් ඔබ සංග්‍රහ විඳලා තියෙනවා නම් ඔබ මොනතරම් වාසනාවන්තයිද? මම හිතනවා පින්නතුනි නිකන් හිතන්න අම්මා කෙනෙක්ගේ මෛත්‍රී සහගත සිතට පළුද්දක් වුණොත් එහෙම නැත්නම් ওই මෙත්තා කියන ගුණය කරුණා කියන ගුණය මුදිතා කියන ගුණය උපේක්ෂා කියන ගුණය සම්පින්ඩණයෙන් එකට එක්කහුව වෙච්ච ඒ ආදරය කියන එක පළුදු වුණොත් ඒ අම්මට ඕන නපුරු දෙයක් දරුවා වෙනුවෙන් කරන්න පුළුවන් හිත පෙළඹෙන්න පුළුවන් එහෙම සිද්ධිය ඔබ ඕන තරම් අහනවා එතකොට අපි කෙනෙක්ගේ වටිනාකම් තේරුම් ගන්නේ ලෝකයට සාපේක්ෂව ඒවා අපි සංසන්දනය කරලා බලනවා එහෙම කරනකොට අපට දැනෙන්න පටන් ගන්නවා අපේ අම්මා කොච්චර හොඳ කෙනෙක්ද අපේ අම්මා මේ ලෝකේ හොඳම අම්මා අපේ අම්මා කියලා කෙනෙකුට ඒ අවස්ථාව දෙන්න පුළුවන් සමහර කෙනෙකුට ඒත් මතක් වෙනවා නෑ අපිට අකටයුතුකම් කරලා තියෙනවා නම් බුදුහාමුදුරුවෝ සමාවක් දුන්නේ නෑ බුදුහාමුදුරුවෝ අම්මා කියන නම පාවිච්චි කරන්න තාත්තා කියන නම පාවිච්චි කරන්නේ අන්න අර කියන උතුම් ගුණාංග වලින් යුක්ත අයට විතරයි ඒකෙන් සංග්‍රහ වෙන්නේ නැත්නම් දරුවන්ට ඒ අම්මා කෙනෙක් නෙවෙයි තාත්තා කෙනෙක් නෙවෙයි. හැබැයි අර ධනේ පවරා දීම නෙවෙයි. මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා. ඔය හතර එක්කවුණායින් පස්සේ අම්මලා තාත්තලා කොහේ තියෙන තැනකින් හරි දරුවන්ව කුසගින්නේ නොතියා දරුවන්ව ආරක්ෂා කරනවා. දැන් ඔබ දන්නවා සමහර අම්මලා අපිට ඇහෙනවා මේ දවස්වල රූපවාහිනිය කියනවා කොරෝනා ව්‍යසනයත් එක්ක රට වහලා තියෙනකොට රස්සාවක් කරගන්න විදියක් නැතුව අසරණ වෙලා මං ගොඩාක් අම්මලා දැක්ක ඇවිල්ලා රූපවාහිනී කැමරාව ඉස්සරහට කියන්නේ අපේ දරුවෝ කුසගින්නේ අඬනකොට අපි කොහොමද ඉන්නේ අපි කොහොමද වාවගෙන ඉන්නේ දරුවන්ට අපි ඒගොල්ලෝ කතා කරේ ඒගොල්ලන්ගේ බඩගින්න ගැන නෙමෙයි දරුවන්ගේ බඩගින්න ගැන. එතකොට එහෙමනම් අන්න මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන ගුණ හතර ඒක එකට එක්කහුව වෙලා එනකොට පින්නතුනේ කොහේ හරි තියෙන දෙයක් දරුවට ගෙනල්ලා දෙන්න ඒ හැඟීම ඇති වෙනවා සමහරක් වෙලාවට මරු කටට ගිහිල්ලා හරි දරුවගේ කුස පුරවන්න හිතන ගුණය තියෙනවා එතකොට අර අම්මාගේ නිදසුන තුල තියෙන්නේ ඒ අම්මාට වදයක් වුණේ නෑ අර දරුවා අඩුපාඩු සහිත දරුවෙක් හැබැයි කුස ඇතුලේ ඒ දරුවව බිහි වෙන්නකොට නැති කරන්න ඕන කියන හැඟීම ආවේ නෑ බිහි වුණාට පස්සේ අඩුපාඩුකම් දැකලා එයාව කොහෙර ගිහින් දාන්න ඕන කියන හැඟීම ආවේ නෑ ඒක එච්චරට මෛත්‍රී සහගත සිත යාගේ ප්‍රබලත්වයට ඇවිල්ලා ඒ අවුරුදු 40 ගාණක් වෙනකම්ම ඒ අම්මා තාමත් ඒ දරුවව බලා ගන්න. ඔය විදියට සිද්ධ වෙන තැන් එකක් නෙමෙයි අපිට බොහෝ තැන්වල දකින්න ලැබෙනවා. ඉතින් පින්නතුනේ අන්න ඒක නිසා මේ ඒ මාතෘත්වයට කරන උපහාරය ඒ යුතුයකම් පද්ධතිය අපට ඉෂ්ට සිද්ධ වෙච්ච ආකාරය ගැන අපිට හොඳ අවබෝධයක් තියෙනකොට තමයි දැනෙන්නේ පින්නතුනේ බුදුහාමුදුරෝ දේශනා කරපු මෙන්න මේ මාතෘකාවට තබාගත් ගාථා පාඨය දින්නාහම් භික්කවේන සුප්පතිකාරං වදාමි මාතුච්ච පිතුච්ච මහණෙනි මම ඔබලාට සංග්‍රහ කරලා පිරිමහන්නට බැරි දෙන්නෙක් ගැන කියනවා ණයෙන් නිදහස් වෙන්නට බැරි දෙන්නෙක් ගැන කියනවා කවුද අම්මයි තාත්තයි දෙන්න ඒ දෙන්න තමන්ගේ මුළු ජීවිත කාලය පුරාම දෙවුර මත තබාගෙන කවමින් පොමින් සංග්‍රහ කළත් ඒ ඇත්තන් අපට කරපු යුතුයකම් වල ණයෙන් නිදහස් වෙන්න පුළුවන් කමක් නැහැ මොන යුතුයකම් වලද අන්න අර මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන ගුණ හතරෙන් කරපු සංග්‍රහයන් වලට ඒක නොකරපු අයට මේක අදාළ නැහැ ඒක නොකරනවා නම් ඔවුන් අම්මලා වෙන්නෙත් නැහැ තාත්තලා වෙන්නෙත් නැහැ ඒ නිසා ඒ හතරෙන් අපට ඒ දේවල් ලැබුණද කියන එක පිළිබඳ තක්සේරුව තියෙන්නේ අප සතුව අපි ළඟයි ඒ තක්සේරුව තියෙන්නේ අපට දැනෙන්න ඕන හැබැයි පින්නතුනි අර අපිට නොදැනෙන තැන් තියෙනවනේ ඒ කියන්නේ අපි දන්නේ නැහැනේ සමහර වෙලාවට මව්කිරි අපේ ජීවිතේට කොච්චර බලපානවද මව්කිරි අපිට නොලැබුණා නම් අපි හිතනවා දැන් පින්නතුනි මේ අම්මා කෙනෙක්ගේ කිරි ටික දැන් නම් ඉතින් අපි මේ දැන් හැදෙන ලෝකයකනේ මිනිස්සුන්ගේ ඒ මනස හුදකලා බවත් එක්ක
ඒ හුදකලා බවට හුරු කිරීම වගේම ඒක වෙනමම සංස්කෘතියක් ඇතුලේ හැදෙන වෙනමම පෞරුෂයක් බවට පත් වෙනවා. දැන් මේ රටවල් වල දරුවන්ගේ පෞරුෂය දැන් මේවයි ගෙවල් වල වෙනම බේබි රූම් එකක් තියෙනවා නේ. ළමයින්ට ඉන්න වෙනම කාමරයක් තියෙනවා. ළමයාගේ වැඩ තනියම පුංචි කාලේ ඉඳන්ම කරගන්න හුරු කරනවා. ඒ දේවල් එක පැත්තකින් මේ කල්චර් එකට අනුව කිසිම වැරද්දක් නැහැ. නමුත් ලංකා සංස්කෘතිය ඇතුළේ ඔකේ අනිත් පැත්තනේ සිද්ධ වුනේ. අපි හරි අත්උදව්කාරයෝ විදියට දරුවව එහෙම තනි කරේ නැහැ. දරුවාව එකට එක්කහුව වෙලා දරුවත් එක්ක හිටපු උදවිය. හැබැයි ඒකේ වාසියකුත් තියෙනවා අවාසියකුත් වාසියත් තියෙනවා අවාසියත් තියෙනවා. ඒ කියන්නේ අර දරුවා තනියෙන් වැඩකට හුරු නොකිරීම කරන කොටගෙන එයා සමාජයට මුදා හැරියට පස්සේ එයා සමාජයේ හුදකලා පුජ්‍යලෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒක නිසා අපි හැම දෙයකටම එපා කියන තැන ඉඳලා යාව ඒ දේවල් වලින් වලකමින් අපි මේ දේ කරලා දෙන්න යාම තුල සමහර වෙලාවට එයාට තනියෙන් අවසානයේ ජීවත් වෙන්න බැරි තැනකටපත් වෙන්න පුළුවන්. නමුත් අර අපේ ලංකා සංස්කෘතිය ඇතුලේ හැදුනේ ගොඩක් වෙලාවට හුදකලා නොකර තනි නොකර නිකන් එකට ළඟ තියාගෙන බලන්නකෝ සාමාන්‍ය මේ රටවල් වල අම්මා තාත්තා දරුවන්ගෙන් අයින් වෙනවනේ අවුරුදු 17ක් 18ක් වෙනකොට ඒගොල්ලෝ තමන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් ඒගොල්ලෝ මුදල් හොයාගෙන එතනින් තමයි කියන්නේ සිවිල් අයිතිවාසිකම් ලැබිච්ච කෙනෙක් වුණාට පස්සේ අම්මලා තාත්තලා බරෙන් ඒගොල්ලන්ගේ ක්‍රමානුකූලව නිදහස් වෙනවා. දැන් ලංකා සංස්කෘතිය ඇතුලේ ඔක තියෙන්නේ අනිත් පැත්තනේ දරුවන්ගේ දරුවොත් නලවන අම්මලානේ අපිට දකින්න හම්බ වෙන්නේ. නේ ආච්චිලා සීයලා කියලා කියන්නේ. එතකොට ඒගොල්ලෝ ඒ මුණුබුරු මිනිබිරියෝ කියන කොටසට වඩාත් නැඹුරු වෙලා ලං වෙලා ඉන්නවා. දැන් මේවයි ගොඩක් වෙලාවට පොඩි යුතුයකමක් විදියට යන එක තමයි අරව කරේල්ලගෙන හදන ගුණය තියෙන්නේ ශ්‍රී ලාංකික සංස්කෘතිය ඇතුලේ. එතකොට මෙන්න මේ එකතු වෙච්ච සංස්කෘතිය ඇතුලේ අර කියන ගුණ හතරෙන් අම්මා විශේෂයෙන්ම අර සිංහල සංස්කෘතිය ඇතුලේ පුදුම විදිහේ ලෙන්ගතුකමකින් යුක්තව කටයුතු කරනු ලබනවා. මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන ගුණ හතරෙන් දැන් මම කියන්න ගියේ ඔබට මව්කිරි පිළිබඳව. දැන් අර ඒ හුදකලා කරලා හදන ඒවා මම කියන්නේ පොඩි වාසි වගේම අවාසිත් තියෙනවා කියලා වැරදි පැතිවලක් තියෙනවා. දැන් මම දැකලා තියෙනවා රූපවාහිනී වැඩසටහන් වලත් ලෝකයට හඳුන්වලා දෙනවා. ඒ සමහර වෙලාවට දරුවට කිරි ටික දෙන්න කිරි දොවලා කිරි බෝතලයට දාලා දරුවට දෙන යන්ත්‍ර උපකරණ නිෂ්පාදනය කරලා තියෙන මේ විදිහට දරුවා හුදකලා කරලා කටයුතු කරනවා. දැන් පින්නතුනේ අපි අම්මගේ කිරිත් එක්ක දරුවට දෙන්නේ ශාරීරික පෝෂණය විතරක් නෙවෙයි. ශාරීරික පෝෂණය 96%කට වැඩි සංඝටක තියෙනවා කිරිවල පෝෂණයට අවශ්‍ය දරුවෙක්ගේ මූලික කාලය. එතකොට මේ සියලු අවයව වලට වර්ධනයට දරුවාට මව් කිරි ප්‍රබල දායකත්වයක් දක්වනවා. එහෙම වෙන විකල්පයකට යනවා නම් ඒ විකල්ප කිරි වල ඒ ගුණයන් තියෙන කිරි දෙන්න ඕන. ඒතකොට මව් කිරි දීම කියන කාරණාව අපි හිතනවා බෝතලයකට දාලා එයා වෙනම කොට්ටයක තියලා එහෙම දුන්නත් ප්‍රශ්නයක් නෑ කියලා. නමුත් ඒක එහෙම නෙමෙයි පින්නතුනි. ඇත්තටම ලැමට තුරුළු කරගෙන දරුවෙකුට කිරි පෙවීමේ කාර්යය කියන එක ඇතුලේ තමයි එයාගේ මනස වර්ධනය කරන, මනස පෝෂණය කරන සාධක ටික තියෙන්නේ. මනස පෝෂණය කරන සාධක ටික තියෙන්නේ ලැමට තුරුළු කරගෙන දරුවාට කිරි ටික පොවන තැන. ඒක නිසා පින්නතුනි ඒ ලැමට තුරුළු කරගත්ත දරුවෙකුට දෙන රැකවරණය අම්මා කෙනෙක් මේ මුළු ලෝකයේම අපට පුංචි කාලේ අපි හිතමුකෝ අපි අකුණු වදිනකොට අකුණු පුපුරනකොට ගොරවනකොට ඒ වගේ තැන්වලදී අපි හරි බයයිනේ. එතකොට අම්මාගේ තුරුල්ලට ගියාට පස්සේ මේ ලෝකයේ ඉන්න මහාම රැකවරණය සහිත කෙනා අම්මා කියලා දැනෙනවා. අම්මාගෙන් අපිට ඒ රැකවරණය අපේ ජීවිතේට ලැබෙනවා කියලා දැනෙනවා. එතකොට කිරිත් එක්ක කය වැඩෙනවා, ඒ වගේම මනසත් වැඩෙනවා. ඒ නිසා දරුවා බිය නැති කෙනෙක් බවට පත් වෙනවා. දරුවා කියන්නේ බිය නැති කියන එකෙන් අදහස් කරන්නේ චණ්ඩියෙක් වෙනවා කියන එක නෙවෙයි. සමාජයට නිර්භයව මුහුණ දෙන්න පුළුවන් කමක් තියෙන කෙනෙක් බවට පත් වෙනවා. එයාගේ පෞරුෂය වර්ධනය වෙනවා. එතකොට මේ පෞරුෂ වර්ධනය කෙරෙහි බලපාන සාධකය මව් කිරි අනිත් පැත්තෙන් ශරීර පෝෂණයට විතරක් නෙවෙයි සම්පූර්ණ පෞරුෂ වර්ධනයට.
ඒ මව්කිරිය අපි බීලා තියෙනවා නම් අම්මට අපි ගොඩක් ණයයි. අම්මා කෙනෙක්ගේ ඒ මව්කිරි බොන්න වාසනාව ලැබුණා නම් අර විදියට නිකම්ම අර සූප්පුවක් ගහලා මේ තොටිල්ලක දාලා පැත්තකට තියලා දෙන එකට වඩා ඒක කරන්න දෙයක් නැති කමට කරන දෙයක් නේ. නමුත් ඇත්ත වශයෙන්ම ලැමට තුරුළු කරගෙන කිරි දෙනවා කියන එකේ ඇතුළේ තමයි දරුවට ඒ උණුසුමත් එක්ක ඒ පෝෂණයත් එක්ක තමයි ඒ පෞරුෂය නියමාකාරයෙන් වර්ධනය වෙන්නේ. එතකොට ඒක අම්මා අර කියන මෙත්තා ගුණයත් එක්ක තමයි දෙන්නේ. මෙත්තා කියන ගුණයත් එක්ක තමයි ඒක දෙන්නේ. කරුණා කියන ගුණයත් එක්ක තමයි දෙන්නේ. මෛත්‍රී සහගත බවක් තියෙන. මෛත්‍රී සහගත බව කියලා කියන්නේ මිතුරු බව, දරුවා කෙරෙහි තියෙන මිත්‍රශීලී හැඟීම. කරුණාව කියලා කියන්නේ පරදුක්කේ සති දස්සනං හදය කම්පතිති කරුණා. කොට ඒ දරුවාගේ යම්කිසි කම්පනීය අවස්ථාවක් දුකක් දැකලා තමන්ගේ හදවතත් කම්පණයටපත් වෙලා ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙනවා නම් එතන තියෙනවා කරුණා කියන ගුණය. දරුවගේ දියුණුව, දරුවව පෝෂණය වෙන එක, දරුවගේ හැම දෙයකදීම අම්මට ඉරිසියාවක් ඇති වෙන්නේ නැත්තම්, මෘදු බවින් යුක්තව දරුවාට ඒ ගුණය අම්මා කෙනෙක් දක්වනවා නම්, තාත්තා කෙනෙක් දක්වනවා නම්, දරුවගේ දියුණුව නිරන්තරයෙන්ම අපේක්ෂා කරන ගුණය ඒ මුදිතාවට අයිති වෙනවා. පින්නතුනි, උපේක්ෂා සහගත බව ඒ මධ්‍යස්ථ සිතින් ඕනම දුකක්, කරදරයක්, පීඩාවක් විඳින ගුණය ඒකත් අම්මා තාත්තා තුල තිබෙනවා. එතකොට ඔන්න ඔය පුංචි කාලේ අපට නොදැක්ක දේවල් තමයි මම කිව්වේ මව් කිරිවල. දැන් අපිට හිතන්නකෝ අම්මා කෙනෙක් අපිව නිකන් පොඩිම කාරණාවක් ගමුකෝ. පොඩි කාලේ අපි නාන්නේ අම්මගේ අතින්. අම්මනේ අපිව නාවන්නේ නේද? එතකොට අම්මා නාවනකොට ලංකා සංස්කෘතිය ඇතුලේ නම් පාවිච්චි කරා හිල් පොල් කට්ටක්. එහෙම ඒ හිල් පොල් කට්ටෙන් අම්මා නාවන්නේ දරුවා බොහොම ඒ කියන්නේ වතුර පාරක්වත් එකපාරට වක් කරන්නේ නැහැ ඔළුවට. එතකොට දරුවා නාවන ගමන් තමයි අම්මා නාහේ හදන්නේ. කම්මුල් හදන්නේ. ඊළඟට නිකට හදන්නේ. විශේෂයෙන් ඔළුව හදන්නේ. දැන් අම්මා තුල අපි හිතමු මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණ හතර නැතුව නිකම් ඔහේ වෙන කාගේ හරි යුතුයකමක් වෙනුවෙන් කරා කියලා ඒ කියන ගුණාත්මක සාධක නැතුව කරොත් එහෙම සමහර වෙලාවට ඒ දරුවට හානි කරන්න පුළුවන්. ඕනනම් ඔළුව රවුම් කරන වෙනුවට හතරස් කරන්න පුළුවන්. විකෘති රූපයක් එයාට නිර්මාණය කරන්න පුළුවන්. දැන් පින්නතුනේ ඔය ලංකාවේ එක අම්මා කෙනෙක් දිවාසුරකුම් මධ්‍යස්ථානයක තමන්ගේ දරුවව තියලා යනවා කරන්න දෙයක් නැතිකමට. දැන් ඒවා මෙහෙත් ජනප්‍රිය අංගනේ. ඒවා ඉතාමත්ම සුරක්ෂිත තැන් තියෙනවා, හොඳ තැන් තියෙනවා. නමුත් ඉතාමත්ම නරක විදියට කෙරෙන තැන් තියෙනවා. ඉතින් මේ දරුවා හවස 4ට ගිහිල්ලා මේ අම්මා ගන්නවා. ගන්නකොට මේ දරුවගේ ළඟින් හරි සුවඳක් එනවා. ඒ පාර මේ අම්මාට හරි ප්‍රශ්නයක් දරුවගේ මේ ළඟින් මේ එන සුවඳ. ඊට පස්සේ අහනවා දවසක් මේ දරුවෝ නෑ අපි හොදලා ඉතින් මේව කළා මේ දරුවට ඕඩි කොලොන් ටිකක් දාලා එහෙම කරනවා. ඉතින් හරි සන්තෝෂයි අනේ දරුවව හොදලා පිරිසිදු කරලා එක්කමත් කරනවා මේගොල්ලෝ කියලා. හැබැයි මේ අම්මට ඊට පස්සේ මේ ඕඩි කොලොන් සුවඳ එන්නේ කටින්. දරුවගේ කටින් මේ ඕඩි කොලොන් සුවඳ එන්නේ. පස්සේ හොයලා බලනකොට තමයි දන්නේ අර දිවාසුරකුම් මධ්‍යස්ථානට ගෙනත් දැම්මට පස්සේ අර දරුවට ඕඩි කොලොන් පොවනවා. ඒ දරුවා නිදා ගන්නවා. ඊට පස්සේ අර ඒ නිදාගත්තට පස්සේ ඒගොල්ලන්ගේ වැඩක් කරන්න පුළුවන් උපක්‍රමයක් විදිහට පාවිච්චි කරලා අවසානයේ ඒගොල්ලෝ නීතිමය පැත්තට නොගිහින් ඒක ඉවසුවා. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම සමාජය තුල සිද්ධ වෙන්නේ ඒක අනුන්ගේ කෙනෙක්නේ. තමන්ගේ දරුවෙක් කෙරෙහි මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණ හතර නැතුව කටයුතු කරන අම්මලා කොච්චර අසාධාරණකම් කරනවද? එහෙම වෙනකොට පිටායකින් කොහොමද එහෙම වෙන්නේ? එහෙනම් අපිට ඔය ඒ කියන ගුණාංග හතරෙන් ආදරේ ලබන්නම ඕන දරුවෙක්. එහෙම නැත්නම් පෞරුෂය විතරක් නෙමෙයි අපි මොකක්වත් අපේ වෙන්නේ නැහැ. අපේ ඔළුව පවා ඇද වෙන්න පුළුවන්. අපේ අංගපසංග පවා වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ස්වභාවයෙන් යම් කිසි විකෘතියක් එක්ක ලැබෙන්න පුළුවන් යමක් ඒක වෙනම කතන්දරයක්. නමුත් නියම විදියට ලැබිච්ච දේ සමහර වෙලාවට විකෘති කරන්න පුළුවන්. ඒක නිසා
ඒ කියන කාරණා හතරෙන් අපි සංග්‍රහ විඳපු නිසා තමයි අපිට මෙතන ඉන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. එහෙම නැති වුණා නම් ඒක කරන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේ ඕනතරම් අපිට සිදුවීම් තිබෙනවා පින්නතුනේ අහන්න. ඊළඟට ඒ පුංචි කාලේනේ ලොකු උනත් එහෙම තමයි පින්නතුනේ. ඒ දරුවන්ට වෙන්න ඕන යුතුයකම් ටික අම්මා තාත්තා අමතක කරන්නේ නැහැ. කරන්න පුළුවන් උපරිම දේ සිද්ධ කරනවා. දරුවෙක් දියුණු වෙනකොට දරුවෙක් ඉස්සරහට යනකොට ওই විදියට ඒ අය සිද්ධ කරනවා. පින්නතුනේ ඔය සීවලී කුමාරයා සීවලී හාමුදුරුව අපි සීවලී මහරහතන් වහන්සේට බොහොම ගරු කරනවානේ. සීවලී මහරහතන් වහන්සේ පුංචි කාලේ අම්මගේ කුස ඇතුලේ අවුරුදු 7යි මාස 7යි දින 7ක් හිටියා කියලා අපි අහලා තියෙනවා. එතකොට අම්මා කෙනෙක් දරුවෙක්ව කුස ඇතුලේ තියාගෙන හදන්නේ සාමාන්‍යයෙන් මාස 9යි. මාස 9 ගානක් නේ. එතකොට ඒ කාල සීමාව අම්මා කෙනෙකුට දැනෙන බර දුක දරුවන් මේ ලෝකෙට බිහි කරපු අම්මා කෙනෙක්ගෙන්ම තමයි අහන්න ඕන. ඒ කාල සීමාව තුළ මොනතරම් පරිස්සම් වෙන්න ඕනද මොනතරම් ඒ කටයුතු සිද්ධ කරද්දී ඒ දරුවා කෙරෙහි අර කියන මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන ගුණ හතර තියෙන්න ඕනද කියන එක. එතකොට සීවලී කුමාරයා අවුරුදු 7ක් එහෙම කුස ඇතුලේ තියාගෙන ඉන්නකොට අම්මා කෙනෙකුට දැනෙන වේදනාව දුක පීඩනය කොච්චර වෙන්නේ නැද්ද? දැන් ඉතින් පින්නතුන සීවලී කුමාරයා එහෙම අමාරුවෙන් මේ ලෝකෙට බිහි කළා. සීවලී කුමාරයාගේ ගෙදර දානයක් දෙනවා. මේ දාන දෙන වෙලාවේ සීවලී කුමාරයාගේ අම්මා දානේ බෙදනකොට සරියුත් මහරහතන් වහන්සේ සමග පුංචි සංවාදයක් යනවා. සරියුත් හාමුදුරුවෝ අහනවා අම්මේ ඔබ මේ දරුවා බිහි කරන්න ගොඩක් දුක් විඳ නේද? අනේ එහෙමයි සරියුත් හාමුදුරුවනේ සෙල්ලම් කාලයක් අවුරුදු 7යි මාස 7කුත් දවස් 7ක් මම මේ දුක විඳන්නේ. ඔබ වහන්සේ දන්නවනේ අම්මා කෙනෙක් මේ කාල සීමාව තුල මොනතරම් කැපකිරීම කරනවද මාස 9ක් 10ක්. එතකොට මේ කාල සීමාව අවුරුදු 7ක් මම කොච්චරනම් දුකක් විඳද. ඒ පාර සරියුත් හාමුදුරුවෝ තවත් ප්‍රශ්නයක් අහනවා. අම්මේ ඔබ ඒ වගේ දුක් විඳලා තව දරුවෝ බිහි කරන්න කැමතිද? අන්න ඒ වෙලාවේ අම්මා උත්තරයක් දෙන එක දරුවෙක් නෙමෙයි සරියුත් හාමුදුරුවනේ. තව දරුවෝ 7-8 දෙනෙක් වුණත් ඒ විදිහට දුක් විඳලා බිහි කරන්න මම ලෑස්ති. අන්න ඒක නිසා පින්නතුනි එතන තමයි අපි කියන්නේ මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන මහා ගුණ හතර. ඒව හරි උත්තරීතරයි. අපට වර්තමාන ලෝකයේ ඒ ගුණ හතරෙන් හරි අපූර්ව සංග්‍රහයන් කරන පුදුම සහගත මාතෘත්වයේ සුවඳ හැමතැනකම තියෙනවා. හරි අපූර්ව කතන්දරත් අපූර්ව සිදුවීනුත් අපට අහන්න ලැබෙනවා. මේක විදේශීය රටක එක අම්මා කෙනෙක් පිළිකා රෝගයකින් කාන්තාවක් පෙළුණා. හැබැයි ඒ පිළිකා රෝගයෙන් පෙළෙන අතරම ඒ අම්මගේ කුසට දරුවෙක් ආවා. ඒ පිළිකා රෝගයේ බව නොදැන ඒ දරුවව පිළිගන්න සිද්ධ වුණා. අවසානයේ මේ දරුවා සමග දරුවා කුස ඇතුලේ ඉන්න අම්මාගේ මේ රෝගී තත්වය විනිශ්චය කරලා රෝග ලක්ෂණ මතුවලා ශරීරේ පාර අඳුන ගන්නවා. ඔබට තියෙන පිළිකාවක්. වෛද්‍යවරු ඊට පස්සේ මේ අම්මට මහ පුදුම කතාවක් කියනවා. දැන් ඔබට පිළිකාවක්. ඔබේ කුස ඇතුලේ දරුවෙක් වැඩෙනවා. දැන් ඔබට තියෙනවා අපි කියනවානේ යම් තැන්වලදී විසඳුම් දෙකක් තියෙනවා. ඔබ තෝරගන්න. ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි ඔබට තෝරගන්න වෙන්නේ. මොකද්ද ડોක්ටර්? ඔබට පිළිකාවට අනිවාර්යෙන් බෙහෙත් බොන්න වෙනවා. ඔබේ පිළිකාව සනීප කරන්න නම්. නැත්නම් ඔබ බේරෙන්න නම් ජීවත් වෙන්න නම් අනිවාර්යෙන් ඔබ පිළිකාවට අද ඉඳන්ම බෙහෙත් බොන්න වෙනවා. හැබැයි ඒ බෙහෙත් බිව්වොත් ඔබේ කුස ඇතුලේ ඉන්න දරුවට අනිවාර්යෙන් ඒක බලපානවා. ඔබේ ජීවිතය බේරෙන්න පුළුවන්, දරුවගේ ජීවිතය නැති වෙන්න පුළුවන්. ඔබ බෙහෙත් නොබී හිටියොත් සමහර වෙලාවට දරුවා බේරේවි.
ඔබට ජීවිතය අහිමි වෙන්න පුළුවන්. හරි සංකීර්ණ තැනක්. මේ අම්මට කියනවා සතියක් අම්මා කල්පනා කරලා තීරණයක් අරන් අපට දැනුම් දෙන්න. ඔබ බෙහෙත් බොනවද? ඔබ ගන්න තීරණය කුමක්ද? ඒ පාර මේ අම්මා එකපාරටම කියනවා නෑ ડોක්ටර් මට සතියක් ඕනේ නෑ මං දැන් තීරණය දෙන්නම්. මම බෙහෙත් බොන්නේ නෑ. ඒ කිව්වා වගේම ඇය බෙහෙත් බිව්වේ නෑ. දරුවා වෙනුවෙන් තමන්ගේ කුස සූදානම් කරගෙන දරුවා නිරුපද්‍රිතව මේ ලෝකෙට බිහි වෙනකන් එතකොට බිහි වෙන්න කිට්ටු වෙනකොට ඒ අම්මට හොඳටම අමාරුයි. අවසානයේ දරුවා බිහි වුණා. බැරි දවසක් ගියේ නෑ. අම්මට ජීවිතෙන් සමුගන්න සිද්ධ වුණා. මෙන්න මේවා තමයි පින්වතුනි අර බුදුහාමුදුරු දේශනා කරන මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන මහා ගුණයන්ගේ සාරයන්. ඒවා අපිට ඒ අම්මලා තුල තාත්තලා තුල දකින්න පුළුවන්කම ලැබෙනවා. ඒක නිසා පින්වතුනි විශේෂයෙන්ම දැනෙනවා ඇති මේ දරුවන්ට තමන්ගේ අම්මා මොන වගේ කැපකිරීම කරන්නට ඇද්ද අපි වෙනුවෙන්. අපි අද මේ එංගලන්තයට ඇවිල්ලා මේ විදියට ජීවත් වෙන්නේ ඒ අත්තිවාරම ශක්තිමත් වෙච්ච හින්දා ඒ ඔවුන්ගේ ජීවිතේ අප වෙනුවෙන් මහා කැපකිරීම කරපු හින්දා අපිට පුංචි කාලේ මතක නැති නිසා බොහෝ වෙලාවන් වලදී අපි ටිකක් ඒ අම්මගේ රූපයක් ටිකක් වයෝවෘද්ධ තත්වයටපත් වුණාට පස්සේ අපට දැනෙන හැඟීමට වඩා ඒ අම්මා තාත්තාගේ රූපය තරුණ කාලයෙන් මවා ගත්තට පස්සේ අපට දැනෙනවා මහා සේවාවක්. ඒකෙන් අදහස් කරන්නේ ඒ වෙනුවෙන් අඬන්න දොඩන්න කනගාටු වෙන්න නෙමෙයි. අපට කරන්න තියෙන යුතුයකම් සිද්ධ කරමින් ඔවුන්ව පරලෝක වශයෙන් උත් කරවන ලබන සන්තෝෂය. ඒක තමයි තාමත්ම වැදගත් වෙන්නේ. සිඟාලෝවාද සූත්‍රයේ බුදුහාමුදුරු දේශනා කරනවා මව්පියන්ගෙන් දරුවන්ටත් දරුවන්ගෙන් මව්පියන්ටත් සිද්ධ වෙන්න ඕන යුතුයකම් පහ. දෙමව්පියෝ දරුවන්ගෙන් බලාපොරොත්තු වෙනවා අතච්ච පන පේතානං කාලකතානං දක්ඛිනං අනුපදස්සති කියන විදියට අපේ දරුවෝ අපි මරුණයින් පස්සේ අපිට පිනක් දහමක් කරලා පින් අනුමෝදන් කරවාවි. ඒ බෞද්ධ අම්මලා තාත්තලා බලාපොරොත්තු වෙන විදිය. එතකොට පින්නතුණි ඒකට අපට යම්කිසි උපකාරයක් කරන්න පුළුවන් නම් කොහේ හෝ ඉන්න තැනක සුවසේ ඉන්න අපේ අම්මට ශක්තිය ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් ඔබට කරන්න පුළුවන් උසස්ම පින්කම් මේ වෙලාවේදී සිද්ධ කරනවා. ඒක ඉතාමත්ම වටිනවා. ඒක නිසා විහාරස්ථානයට හාමුදුරුවන් වහන්සේලාට බොහොම ලෙන්ගතු සිතින් ආගමට දහමට අනුව තමන්ට තමන්ගේ ජීවිතයේ හිතමින් ඒ කටයුතු සිද්ධ කරන හැම මොහොතකම අම්මට පින් සිද්ධ වෙනවා තාත්තට පින් සිද්ධ වෙනවා. අම්මලා තාත්තලා අපේක්ෂා කරපු ජීවිතවල ඒ යථාර්ථයන් ඔවුන්ට දකින්න අවස්ථාව සලසා දෙන්න අපි මෙලව ජීවත් වෙද්දී උත්සාහ දරනවා නම් එහෙම නැත්නම් ඔවුන්ට යහපත උදා කර දෙන්න අපි දරන උත්සාහයන් වලදී අපට පින්නතුනි ඒ යුතුයකම් ඉෂ්ට සිද්ධ කරනවා වගේ දැනෙනවා. ඒ නිසා ඒ යුතුයකම් මම හිතනවා ඔයත් ඒ මව්පියන්ට ජීවතුන් අතර ඉඳද්දි සිද්ධ කළා අද පරලෝකෙ ඉල්ලත් සිද්ධ කරනවා. ඒක තමයි ඔබලාගේ තිබෙන උදාරත්වය. ඔන්න ඔය යුතුයකම් ඉෂ්ට සිද්ධ කරනකොට පින්නතුනි ඒ ඇත්තොත් ඔය ඇත්තන්ට චිරං ජීවන්තුනෝ ඥාති තේ සංගීතු ලබාමසේ මගේ දරුවෝ කොහේ හිටියත් හොඳින් ඉන්න ඕන. මගේ දරුවන්ට යහපතක්ම වෙන්න ඕන. මගේ දරුවන්ට ජයග්‍රහණයක්ම වෙන්න ඕන. මගේ දරුවන්ට හරියන්න ඕන කියලා හිතින් ප්‍රාර්ථනා කරනවා. ඒ ප්‍රාර්ථනාව ඒ විදියටම ඉෂ්ට සිද්ධ වෙන්න උදාර පින්කමක් මේ අවුරුද්දක් ගත වෙන තැන සිද්ධ කරනවා කියන හැඟීම ඇති කරගන්න ඕන පින්වතුනි. ඉතින් කොහොම හෝ වේවා දවසේ ඔබට මේ අනුශාසනාවට මට සම්බන්ධ වෙන්න ලැබුණා. එදා මිතිලා නෝනා මහත්මියත් රවි මහත්මියත් සන්ධ්‍යා කාලේ විහාරස්ථානයට ඇවිල්ලා පස්සෙන්දට අදාළ දාන උපකරණ ගෙනහල්ලා දීලා ඉතින් ලොකු හාමුදුරන් වහන්සේවත් බැහැ දැකලා කුසල හාමුදුරන්වත් බැහැ දැකලා ඒ පින්කම පිළිබඳව සිහිපත් කරලා ඉතින් ගරු බාණ්ඩත් මේ පින්කමට එකතු කරලා විහාරස්ථානයට පූජා කරනවා කියන දැනගන්න ලැබුණා. ඉතින් මේ විදියට ඒ හැම දෙයක්ම කරන්නේ තමන්ගේ ආදරණීය අම්මා වෙනුවෙන් තාත්තා වෙනුවෙන් කොහේ හරි ඉන්නවා නම් ඒ ඇත්තෝ ඇත්තන්ට ආශිර්වාද කරાવી අනිවාර්යයෙන්ම ඒ ඇත්තෝ පින් අනුමෝදන් වෙලා සැපවත් භාවයට සුවපත් භාවයටපත් වේවි. ඒක අපේ උදාර යුතුයකම. ඒ මානව බැඳීම් වල තිබෙනා වූ ලෙන්ගතු සහ සම්බන්ධතාවයන් වල ශක්තිය තමයි ඒ නිසා පින්වතුනි මේ වෙලාවේදී
මේ අනුශාසනාවට සවන් යොමු කිරීමෙන් හෙට දවසේ දන් පහන් පූජා කිරීමෙන් ඒ වගේම ධර්ම පරිස්කාර පූජා කිරීමෙන් මේ සියලු ආකාරයෙන් උපදවා ගන්නා වූ උදාාරතර පුණ්‍ය ශක්තිය මීට අවුරුද්දකට පෙර ආතුව අපාතරින් සමුගන්නට යෙදිච්ච සුජාතා පෙරේරා ආදරණීය මෑණියන්ටත් මාස 11කට පෙර ආතුව මිය පරලොව ගිය පර්සි පෙරේරා පියතුමන්ටත් අනුමෝදන් වේවා. ඒ ඇත්තන්ගේ සංසාර ගමන වාසනාවන්ත කරගනිත්වා. උතුම් වූ නිර්වාණ සම්පත් පිණිස මේ සියලු පින්කම් ඒ ආදරණීය මෑණියන්ට හේතු වේවා, පියාණන්ට හේතු වේවා කියන ප්‍රාර්ථනාව ඇතිව අපි මේ පුණ්‍යානුමෝදනාව සිද්ධ කරමු. ඔබ හදවතින් ඔබේ ආදරණීය අම්මාව සිහිපත් කරගන්න, තාත්තාව සිහිපත් කරගන්න, තමන්ට තියෙන ඥාතීත්වය අනුව ඒ ඥාතීත්වය සිහිපත් කරගන්න. ඒ ආදරයට, ඒ කරුණාවට, ඒ මෛත්‍රියට, ඒ උපේක්ෂාවට අපේ පූජෝපහාරය වේවා, පුණ්‍යානුමෝදනාව සිද්ධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් සන්දෙන් සිසිලස අරන් ඇවිදින් මට පෙරාදුන් මගේ අම්මා දොලෙන් සිසිලස් ජලයගෙන විත් මට පෙරාදුන් මගේ අම්මා මලෙන් සුසුවඳ අරන් නැවිදින් මට පෙරාදුන් මගේ අම්මා උතුම් බුදු බව පිණිස පාරමි පුරන වදරත් තරන්නම්මා දසමාසක් මා කුසේ තබලා හැදුවා මගේ රත්තරන්නම්මා ගතේ රුධිරය කිරට හරවා පෙව්ව මගේ රත්තරන්නම්මා ලොවට බය වී අඬන විටමා තුරුළු කරගෙන මගේ අම්මා එපා බය වෙන්න යයි කියලා සැනසුවා පෙර මගේ අම්මා සිහිනකින් බය උනත් මාළඟ හිටිය ආදර මගේ අම්මා ජීවිතේ මා හැරෙන හැම තැන ළඟම හිටිරත් තරන්නම්මා කොහේ හිටියත් ඔබව මතකයි ඔබේ ගුණ සිහි කරමි අම්මා මැරෙන මොහොතෙත් මගේ පනනල මට දැනෙයිරත් තරන්නම්මා දයාබර මෑ නියනි අද දින කොහිද ඔබ අද ඉන්නේ දන්නේ කොහේ හිටියත් ඔබේ ගුණ කඳ වයන්නට සත්තකින් දන්නේ ඔබේ අපගේ මේ බැඳුම් පෙර සසර ඒවද එයත් දන්නේ කොහොම වුවත් අම්මා හැර මේ ලොවේ මාහට කෙනෙක් තව නෑ මා අතින් මගේ අම්මේ ඔබ හට යම් වැරැද්දක්
උනාදෝ හිතරි දෙන දේ කවදා හරි මා අතින් අම්මට කියුණාදෝ සියලු වරදට සමා දෙන්නට අම්මා එනවා නොවේදෝ මගේ අම්මේ අපේ පින්කම කොහේ සිට ඔබ බලනවාදෝ අම්මට අම්මේ අප කළ පින් ලැබෙන්නයි සංසාරයේ අම්මා මුණ ගැහෙන්නයි දම් දෙසුමක් පැවැත් වූ පින ලබන්නයි අජරාමර නිවන් සුවයම ලැබෙන්නයි සුජාතා පෙරේරා මෑණියනි අහන්න සංසාර දුක වැඩි එය ගැනත් හිතන්න දරුවෝ ගැන ලොබ කමින් සසරේ සැරි සරන්න එපා මගේ අම්මේ ඔබ දුක් ගොඩක සිටින්න ඒ නිසා වසරකදී මෙපින් අප සිදු කළා අම්මාට හදවතින් මෙපින් අපි පුදනවා අද දිනෙත් හෙට දිනෙත් කරන පින් ලැබේවා දයාබර මෑණියනි නිවන් සුව ලැබේවා දයාබර මෑණියනි නිවන් සුව ලැබේවා දයාබර මෑණියනි නිවන් සුව ලැබේවා ඒ වගේම පියතුමාටත් පර්සි පෙරේරා මහත්මයාටත් ඒ මාස 11කට පෙර ආතුව මිය ගියේ එතුමාටත් මේ පින් ලැබේවා කියන හැඟීමෙන් ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ කියන ගාථාව තුන් වරක් කියන්නේ. හොඳයි දෙවියන්ටත් පින් දෙමු ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා ධර්ම ශ්‍රවණය කිරීමෙන් ධර්ම පරිස්කාර පූජා කිරීමෙන් ලබන ලද්දා වූ සකල විද පුණ්‍ය සම්භාර ධර්මයන් දෙවියන්ටත් මීට වසරකට පෙර ආතුව අපාතරින් සමුගත් සුජාතා පෙරේරා ආදරණීය මෑණියන්ටත් මාස 11කට පෙර ආතුව අපාතරින් සමුගත් පර්සි පෙරේරා ආදරණීය පියතුමාණන් ඇතුළු වර්ග පරම්පරාවේ මියගිය සියලු ඥාතීන්ටත් ඔබ අප සෑම දෙනාටමත් නිවන් සුව පිණිසම මේ පින් පාරමී වේවයි සිතා සාදර සිතින් පින් අනුමෝදන් විය යුතුය. හොඳයි ඔහොම වන්දනා කරන්න අභිවාදන සීලිස් නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේව චතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු හැම දිනාටම තෙරුවන් සරණ ලැබේවා.